සුබ දවසක් හැමෝටම. අද අපි මේ වීඩියෝ එකෙන් බලමු මොකද්ද මේ TP4056 කියන 1S BMS එක කියන එක. එතකොට මේක ගැන සම්පූර්ණ විස්තරයක් A to Z මම ඔයගලන්ට මේ වීඩියෝ එකේදී කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. එහෙමනම් වැඩි විස්තර නැතුව අපි අද මේ වීඩියෝ එකට යමු. එහෙමනම් තවමත් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් YouTube channel එක subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා නම් පහත තියෙන subscribe button එක press කරලා subscribe කරන්න. ඒකත් එක්කම තියෙන bell icon එකත් click කරලා all දාගත්තත් ඔයාලට හැමදාම දාන මේ වගේ වීඩියෝ notification එකක් මාර්ගයෙන් ළඟටම ගෙන්න ගැනීම හැකියාවක් තියෙනවා. හරි එහෙමනම් යමු අද වීඩියෝ එකට. ඉතින් මොකද්ද මේ TP4056 කියන මොඩියුල් එක. ඉතින් ඔයගොල්ලෝ හැමෝම දන්නවා මේක TP4056 කියන මේ මොඩියුල් එක පාවිච්චි වෙන්නේ ලිතියම් අයන් බැටරි එහෙම නැත්නම් ජනප්‍රිය මේ කාලේ ගොඩක් ජනප්‍රියයි 18650 කියන ලිතියම් අයන් බැටරි charge කිරීම සඳහා යොදා ගන්න මොඩියුල් එකක්. විශේෂත්වය තියෙන්නේ මේක 1S එහෙම නැත්නම් X series cell එකක් charge කිරීම සඳහා තමයි recommend කරන්නේ. ඉතින් මේකට මේ TP4056 කියන නම ලැබෙන්නේ මේකේ main IC එක බවට පත් වෙලා තියෙන මේ TP4056 කියන IC එක ඔයගලන්ට පේනවා මෙතන තියෙන මේ main control IC එක බවට පත් වෙන්නේ TP4056 කියන SMD IC එක. ඉතින් මේ තියෙන එකේ විශාලතන කරන ලද රූපයක්. ඒකයි මේ මොඩියුල් එක TP4056 කියලා නම් ලබන්නේ. හරි එතකොට මේ TP4056 මොඩියුල් එක යොදාගෙන ඔයගලන්ට පුළුවන් මේ වගේ 18650 බැටරි විතරක් නෙවෙයි මේ වගේ මිලි ඇම්පියර් 750 එතකොට මේ වගේ මිලි ඇම්පියර් 110 150 එවැනි ඕනම බැටරි එකක් මේ ෆෝන් මොබයිල් ෆෝන් සඳහා පාවිච්චි කරන බැටරි ඒ වගේ ඕනම රීචාර්ජබල් ලිතියම් අයන් බැටරි එකක් මේක සඳහා පාවිච්චි කරන්න පුළුවන්. වැදගත්ම කාරණේ තමයි මේ TP4056 පාවිච්චි කරලා අපිට යොදා ගන්න පුළුවන් වෙන්නේ සාමාන්‍යයෙන් recommended nominal voltage එක volt 3.7 volt. එතකොට අපි දන්නවා කිසිම අවස්ථාවකවත් මේ BMS එකක් පාවිච්චි කරලා එහෙම නැත්නම් TP4056 මොඩියුල් එක පාවිච්චි කිරීමේදී volt 4.2 volt වලට වඩා ඉහළ කිසිම වෝල්ටීයතාවයක් පාවිච්චි කිරීම recommend කරන්න බෑ. ඒ නිසා nominal voltage එක 3.7ක් තියෙන ඕනම බැටරියක් ලිතියම් අයන් බැටරි එකක් මේ මොඩියුල් එකත් එක්ක පාවිච්චි කිරීම හැකියාවක් තියෙනවා. එතකොට TP4056 ගත්තම මොඩියුල් එක ඔයගලන්ට මේ බාහිර පෙනුමෙන් පේනවා. මෙතන දැන් ආකාර දෙකකින් තියෙනවා. එතකොට බලමු මම කියලා දෙන්නම් මොනවද මේ ආකාර දෙක කියන්නේ. එතකොට මේකේ මිනි version එක එහෙම නැත්නම් මේ මිනි version එකේදී අයිති වෙන්නේ මම කිව්වා වගේම මේ charging control IC එක TP4056 IC එක සහ තව SMD components කීපයක් සහිතව එන මේ මිනි version එක. එතකොට මේ මිනි version එක අපි පාවිච්චි කරන්නේ මේ protected cells. එහෙම නැත්නම් 18650 protected cells charge කිරීම සඳහා තමයි මේ මිනි version එක recommend කරන්නේ. මොකද මේකට වෙනම 1S BMS එකක් යොදාගෙන තමයි තියෙන protected cells වල. ඉතින් ඒ වගේ protected cells පාවිච්චි කිරීමට මෙන්න මේ mini version එක පාවිච්චි කරන්න පුළුවන් ඔයගලන්ට recommend කරන්න පුළුවන්. ඒත් එක්ක මේ larger version එක. මොකද larger version එකේදී තියෙන වෙනම control මේ TP4056 IC එකට අමතරව මෙතන තියෙනවා DW01 කියන IC එක DW01A කියන IC එක සහ dual MOSFET එක 882.5A කියන මේ මෙතන තියෙන dual MOSFET එක කිනුත් සමන්විතයි මේ කියන larger version එක. එතකොට බොහොමයක් වෙලාවට මේ larger version එක තමයි ඔයාලා පාවිච්චි කරන්න ඕන. ඔය දැන් ගොඩක් අවස්ථාවල පාවිච්චි කරන විවිධ අවස්ථාවල මම දැකලා තියෙනවා ගොඩක් අය මේ පරණ laptop batteries එකෙන් පාවිච්චි කරන. ඉතින් ඒවයිත් එක්ක ඒවට අපි කියනවා non protected cells. ඒතකොට non protected cells එක ඔයගොල්ලන්ට මේ larger version එක පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඊළඟට අපි බලමු මේක ගත්තම TP4056 මොඩියුල් එක ගත්තම ආකාර තුනකින් ඔයගොල්ලන්ට වෙළඳ පොලේ ගන්නට ලැබෙනවා. ඒකට එකක් තමයි mini USB interface එක තියෙන එක. එතකොට ඒ කියන්නේ මේ මෙතන interface එක mini USB ආකාරයෙන් තියෙන එක. ඊළඟට micro USB ආකාරයෙන් තියෙන එක. ඔයාලට පේනවා මේකේ වෙනස මෙතන interface එක සහ USB type C ආකාරයෙන් තියෙන වශයෙන් මේ
USB ඉන්ටර්ෆේස් එක අනුව මේ මොඩියුල් එක TP4056 මොඩියුල් විවිධ ආකාරයෙන් ඔයගලන්ට ලබා ගන්න පුළුවන්. ඒකෙනුත් මේක අපි larger version එක සහ small version එක වශයෙන් ලබා ගැනීම හැකියාවක් තියෙනවා. හරි, දැන් අපි බලමු වැදගත්ම කාරණා ටික. එතකොට අපි මේකේ data sheet එක prefer කරලා බැලුවොත් මේකේ TP4056 කියන්නේ 1 ampere standalone linear lithium ion battery charger with thermal regulation in SOP8 මේක මේ වගේ මේ තියෙන්නේ TP4056 මොඩියුල් එකට අදාළ data sheet එක. ඉතින් මේකේ වැදගත් කාරණා ටිකක් මට ඔයගලන්ට කියන්න තියෙනවා. පළවෙනි කාරණාව තමයි මේ කියන මොඩියුල් එක programmable charge current up to 1000 milliampere. ඒ කියන්නේ මේක programmable charge current එක ඔයගලන්ට ලබා ගන්න පුළුවන් milliampere 1000ක් එහෙම නැත්නම් ampere එකක් දක්වා තමයි මේකෙන් උපරිම ධාරාවක් නැත්නම් කරන්ට් එකක් අවුට් කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ විශේෂ කාරණා කීපයක් තියෙනවා. මේක ගත්තම මේ තියෙන්නේ මේකේ මම කියපු TP4056 IC එක. එතකොට මේ IC එකේ ඔයගලන්ට දක්නට ලැබෙනවා මෙතන temp1 program temp1 ඒ කියන්නේ 1 pin එකෙන් මේකේ temperature control එකක් ගන්න පුළුවන්. ඒ වගේම දෙවෙනි එක ප්‍රෝග්‍රෑම් කරලා තියෙන කරන්ට් අවුට්පුට් එකට මම ඉස්සරහට කියලා දෙන්නම්. ඒ වගේම මේක ග්‍රවුන්ඩ් ඊට පස්සේ මේක VCC pin එක. මේක charging standby සහ battery output එක. ඒ වගේ මේකේ මේ IC එකේ pin out එක මෙතන තියෙනවා. ඒකත් එක්කම මෙතන කියලා තියෙනවා input supply voltage එක මේක -0.3 volt ඉඳන් maximum 8 volt input එකක් තමයි ලබා දෙන්න පුළුවන්. ඒ වගේම temperature levels ඊට පස්සේ කරන්ට් ලෙවල් එක ඒ සියල්ල මෙතන දක්වලා තියෙනවා. විශේෂම කාරණාවක් වෙන්නේ මේ මොඩියුල් එකේ අවාසිදායක එහෙම නැත්නම් disadvantage එකක් වෙන්නේ මේකේ reverse polarity protection එක නෑ. ඒ කියන්නේ ඔයගොල්ලෝ ධන ඍණ මාරුවකින් සම්බන්ධ කරොත් මේ මොඩියුල් එක අනිවාර්යයෙන්ම මේ IC එක විනාශ වීමකට ලක් වෙනවා. ඉතින් ඒක තමයි මේකේ තියෙන අවාසිය. ඒතකොට වාසි ගැන කතා කරොත් ඔයගොල්ලෝ දන්නවත් ඇති නොදන්නවත් ඇති විශේෂම කාරණය මේකේ අපිට temperature sense input එකක් තියෙනවා. නමුත් මේක default එන්නේ disable අවස්ථාවේ. ඉතින් අපිට අවශ්‍ය නම් temperature sense input එක active කරගන්න පුළුවන්. මම ඊළඟට වීඩියෝ එකකින් කියලා දෙන්න ඒක active කරගන්න ආකාරයත්. ඒ වගේම මේක over voltage protection එකක් තියෙනවා. over discharge protection එකක් තියෙනවා. ඒ වගේම short circuit protection එකක් තියෙනවා මේකේ inbuilt මේ මොඩියුල් එකේ. එම නිසා ඔයගලන්ට මේ බැටරි එක කිසිම හානියකින් තොරව charge discharge කිරීමේ හැකියාව තියෙනවා මේ මොඩියුල් එක හරහා. ඒ වගේම මේ temperature sense input එක activate කර ගැනීම මගිනුත් ඔයගලන්ට හොඳ outcome එකක් ගන්න පුළුවන් මේ මොඩියුල් එක use කිරීමේදී. ඒ වගේම short circuit protection එකත් මේ සමගම ලැබිලා තියෙනවා. ඉතින් මෙතන තියෙනවා pin 1 එකෙන් තමයි අපි temperature sense input එක ලබා ගන්න. ඉතින් ඒක ගැන මම වෙනම වීඩියෝ එකක් කරන්නම්. ඒ වගේම මේකේ programmable pin 2 එක තියෙනවා. ඒකෙන් අපි constant charge current setting එකක් ගන්න පුළුවන්. ඒ වගේම අපිට ඒක වෙනස් කිරීමේ හැකියාවකුත් තියෙනවා. ඒකත් මම තවත් වීඩියෝ එකකින් ඔයාලට කියලා දෙන්නම්. හරි, අපි ඊළඟට යමු මේකේ electrical characteristics වලට. එතකොට මේකේ ඔයගලන්ට වැදගත්ම කාරණා ටිකක් තියෙනවා මම ඒක කියලා දෙන්නම්. එතකොට සාමාන්‍යයෙන් අපි මේකට VCC supply කරන්නේ 5 volt. එතකොට මේක VCC ගත්තම input supply voltage එක minimum volt 4ක්, වගේම typical volt 5ක් සහ maximum volt 8ක්. ඒ කියන්නේ මම කිව්වා වගේ උපරිම volt 8ක් තමයි මේකට ලබා දෙන්න පුළුවන්. අවම volt 4ක්, typical අපි 5 volt supply එකක් තමයි දෙන්නේ. ඒ වගේම විශේෂ කාරණාවක් තියෙනවා මේකේ input supply current එක අපිට ඕනනම් standby mode එකකට යන්න පුළුවන්. මේක standby mode එකකට automatically යනවා. එතකොට මේ වගේ අවස්ථාවල ඔයගොල්ලන්ට පේනවා මයික්‍රෝ ඇම්පියර් ප්‍රමාණයක ධාරාවක් තමයි මෙයා යූස් කරන්නේ. ඉතින් ඒක වාසිදායක තත්ත්වයක්. මේක අපි යූස් නොකරන අවස්ථාවල input supply current එක මයික්‍රෝ ඇම්පියර් level එක පැවතීම. ඒ වගේම බැටරි එකේ කරන්ට් එක අපි බැලුවොත් මේක අපිට ප්‍රෝග්‍රෑම් කරලා තියෙනවා programmable output එකක් හැටියට typically milliampere 1000ක්, maximum 1050ක් වගේ minimum 950ක්. මේක අපි by default එහෙම නැත්නම් standard එන්නේ milliampere 1000ක කරන්ට් එකක් බැටරියට අවුට් කිරීමේ හැකියාවක් සහිතව. එතකොට ඒකේ බැටරි එක අපි දන්නවා 3.7 nominal voltage එක
4.2 තමයි මම අර කලින් කිව්වා වගේ මැක්සිමම් වෝල්ටේජ් එක ලබා දෙන්න පුළුවන් නේ 3.7 අයිඩියල් අවස්ථාවේදී ලබා දෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ ට්‍රිකල් චාර්ජ් කරන්ට් එක ඒ වගේ තව කාරණා ජංක්ෂන් ටෙම්පරේචර් ඒ වගේ දේවල් ටිකක් මේ ඉලෙක්ට්‍රිකල් කැරක්ටරිස්ටික් එකට තියෙනවා. මම මේ හයිලයිට් කරලා තියෙන ටික තමයි මේකත් එක්ක වැදගත්. හරි ඊළඟට ගත්තම මේ තියෙන්නේ මොඩියුල් එක. මොඩියුල් එක ගැන මම පොඩි විස්තරයක් කරන්න. ඒතකොට මේක තමයි මේන් IC එක. ඊට අමතරව මේ මම කියපු අනිත් IC එක සහ ඩුවල් MOSFET එක. එතකොට මේ ඉන්පුට් අග්‍රය අපි මේ තියෙන 5 වෝල්ට් ඉන්පුට් ඉන්ටර්ෆේස් එක. එතකොට මේක ඉන්ටර්ෆේස් එකේ තියෙන මිනි USB කේබල් එක up to 1 ampere වෙනකම් අපිට ඉන්පුට් කරන්න පුළුවන්. ඒ වගේම මෙතන ප්ලස් ඉන්පුට් එක මයිනස් ඉන්පුට් එක ආකාරයෙන් වෝල්ටේජ් එකකින් කරන්න පුළුවන්. ඊළඟට තියෙනවා මේ අවුට්පුට් එක ලෝඩ් එකට අපිට අවුට්පුට් එකක් දෙනවා නම් ප්ලස් අවුට්පුට් එක මයිනස් අවුට්පුට් එක. ඒ වගේම බැටරි එකේ මයිනස් බැටරි එකේ ප්ලස් ආකාරයෙන් බැටරි අවුට්පුට්ස් තියෙනවා. ඒ වගේම ඔයගොල්ලෝ දන්නවා මේ රෙඩ් LED එක බ්ලින්ක් වෙන්නේ. එහෙම නැත්නම් ඔයගොල්ලෝ මෙතන පේනවා රෙඩ් LED එක දැල්වෙන්නේ බැටරි එක charging වෙනකොට. බැටරි එක ෆුල් charge එහෙම නැත්නම් charge complete වෙච්ච ගමන් මේ LED එක blue LED එක දැල්වෙන්න ඕන. එතකොට ඔයගොල්ලෝ දන්නවා මේ බැටරි එක charge වෙලා තියෙන්නේ කියන එක. fully charge කියන එක. ඉතින් මෙතන තියෙනවා indicator light state වෙනකොට charge මේකේ green කියලා තියෙන green කියන. එතකොට green කියන්නේ මෙතන green හැටියට තියෙන්නේ LED bright මේකේ blue color එකෙන් අපි දැල්වනවා charge එක full complete එහෙම නැත්නම් charge එක complete අවස්ථාව. ඉතින් තව වැදගත් දෙයක් තියෙනවා. මේකේ මම කිව්වා මේක ගත්තාම මේකේ මේ R3 එතකොට R3 කියන්නේ මේ මෙතන තියෙන resistor එකේ SMD component SMD resistor එකක් තියෙන R3. එතකොට R3 resistor එක තමයි current controlling resistor එක හැටියට මේකේ පාවිච්චි වෙන්නේ. ඔයගොල්ලෝ මම හිතන්නේ දැනට දන්න අයත් ඇති නොදන්න අයත් ඇති දැනගන්න ඕන. default එන්නේ මේක 1 ampere එහෙනම් කියන්නේ 1 ampere කියන්නේ 1000 milliampere. तर 1.2 කිලෝ ohms රෙසිස්ටර් එකක් සහිතව තමයි එන්නේ මේ default module එකේ මේ තියෙන 122 එන SMD code එකෙන් 1.2 කිලෝ ohms. ඔයගලන්ට මේකත් මේ තියෙන programmable current setting මේක ලබා ගන්න පුළුවන් මේ TP4056 module එකට අදාළ data sheet එකෙන්. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ රෙසිස්ටර් එකේ value එක වෙනස් කිරීමෙන් output current එක වෙනස් කරගන්න. මම ඒකත් මම ඉදිරියේ තවත් වීඩියෝ එකකින් පැහැදිලිව ගේන්නම්. දැනට ඔයගොල්ලෝ මේක දැනගෙන සිටීම ප්‍රමාණවත් වෙනවා. හරි එහෙමනම් මම හිතනවා ඔයගොල්ලෝ මේ TP4056 මොඩියුල් එක ගැන නොදන්නා කාරණා ගොඩක් දැනගන්න ඇති මේ කුඩා වීඩියෝ එකේදී. මම මේ පොඩි වීඩියෝ එක කිරීමට ඇත්තටම අවශ්‍යතාවය තිබ්බේ ගොඩක් අය මේ දවස්වල මේ මොඩියුල් එක පාවිච්චි කරනවා. ඉතින් මේක ගැන දැනගෙන සිටීම එහෙම නැත්නම් අප්ඩේට් වෙලා ඉන්න එක ගැන වැදගත් වෙයි කියලා හිතුව නිසා එhmenan ඊළඟ වීඩියෝ දෙකක් මේ මොඩියුල් එක හා සම්බන්ධව ඉස්සරහට එන්න තියෙනවා. ඉතින් ඒවත් එක්කත් රැඳී සිටින්න තාමත් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් YouTube channel එක subscribe කරමු නැති කෙනෙක් ඉන්නම් පහත subscribe button එක press කරලා subscribe කරන්න. වීඩියෝ එක හොඳයි නම් like කරන්න, වෙන අයටත් බලන්න share කරන්න. ඔයගොල්ලන්ට මේ සම්බන්ධව මොන හරි ගැටලු තියෙනවා නම් පහත comment section එකේ comment කරන්නත් අමතක කරන්න එපා. එhmenan ඊළඟ වීඩියෝ එකෙන් අපි ඉක්මනින්ම හමු වෙමු. ඔයාලා සියලු දෙනාටම සුබ දවසක් වේවා.